තෙත තීන්ත අල්ලන්න එපා. ඔයා බිත්තියක හරි කොහරි තීන්ත ටිකක් ගෑවට පස්සේ ඔයාට කියන්න පුළුවන් මෙතන තීන්ත ගාලා තියෙන වෙලිලා නැහැ. මේවා අල්ලන්න එපා කියලා. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? Don't touch. අල්ලන්න අත ගන්න එපා කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ don't touch the wet paint. තෙත තීන්ත කියලා ඉංග්‍රීසි වලින් අපි කියන්නේ wet paint කියලා. wet කියන්නේ තෙතයි කියන තේරුම. Don't touch the wet paint. ලෙඩාට ටිකෙන් ටික සනීප වුණා. ඔයා දන්න කවුරු හරි අසනීප වෙච්ච කෙනෙක් හිටියා නම් එයාට සනීප වුණේ ටිකෙන් ටික කියලා ඔයාට ඉංග්‍රීසි වලින් කියන්න ඕනේ නම් ඔයා කොහොමද කියන්නේ? ලෙඩාට ඉංග්‍රීසියෙන් කියන්නේ the patient got better little by little. ටිකෙන් ටික කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? little by little. got better කියලා කියන්නේ එයා හොඳ අතට හැරුණා කියන එක. The patient got better little by little. ඇයට තියෙනවා අගේ පැන්සල කන නරක පුරුද්දක්. මේක ගොඩාක් පොඩි ළමයින්ට තියෙනවා. ඉතින් කොහොමද මේ පුරුද්ද ගැන ඔයා වෙන කෙනෙක්ට ඉංග්‍රීසි වලින් කියන්නේ? She has a bad habit. නරක පුරුද්දට ඉංග්‍රීසි වලින් කියන්නේ bad habit කියලා. She has a bad habit of chewing on her pencil. chewing කියලා කියන්නේ ඇගේ පැන්සල හපනවා කියන එක. පැන්සල හපලා කනවා කියන එක තමයි chewing කියලා කියන්නේ on her pencil. She has a bad habit of chewing on her pencil. හැම ගහකටම හැම ශාකයකටම හිරුවෙලිය. මෙතන එළිය කියලා තියෙන හිරුවෙලිය කියලා ඔයගොල්ලෝ ගන්න ඕනේ. හිරු එළිය සහ ජලය අවශ්‍යයි. ඉතින් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? all plants හැම ගහකටම need අවශ්‍යයි. light and water හැම ගහකටම ජලය සහ එළිය අවශ්‍යයි. all plants need light and water. මට ඔබේ ඇඟිල්ල දික් කරන්න එපා. මේකේ තව තේරුමක් තියෙනවා. මට ඔබේ ඇඟිල්ල දික් කරන්න එපා කියලා කියන්නේ මට ඔබ චෝදනා කරන්න එපා කියන එක. හැබැයි මේක ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? don't point. දික් කරන්න එපා. point කියලා කියන්නේ යම් කිසි දෙයක් නිශ්චිතව පෙන්නනවා කියන එක. don't point your finger at me. මට කියන්න තමයි at me පාවිච්චි කරලා තියෙන්නේ. don't point your finger at me. ඔහු පොලිසියට බොරු නමක් සහ ලිපිනයක් ලබා දුන්නා. මේ වගේ වාක්‍යයක් ඔයා කොහොමද ඉංග්‍රීසි වලට හරවගන්නේ? he gave ඔහු ලබා දුන්නා the police පොලිසියට a false name and address. false name කියලා කියන්නේ බොරු නමක් කියන එක. address කියලා කියන්නේ ලිපිනයක් කියන එක. he gave the police a false name and address. ඇය පුළුවන් හැම සතයක්ම ඉතුරු කරනවා. මේ වගේ යාළුවෝ ඔයාටත් ඉන්නවද? නාස්ති කරන එක උපරිම අඩු කළා පුළුවන් හැම සතයක්ම ඉතුරු කරන. මේක ගොඩක් හොඳ පුරුද්දක්. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? She saved every cent possible. මේ වාක්‍ය ගොඩක් ලස්සන වාක්‍යයක්. මම පුද්ගලිකව ගොඩක් ආස වාක්‍යයක්. She saved ඉතුරු කරනවා every cent හැම සතයක්ම. හැබැයි පුළුවන් හැම සතයක්ම තමයි ඉතුරු කරන්නේ. ඒ කියන්නේ වියදම් වෙලා ඉතුරු වෙන ටික වෙන්න පුළුවන්. She saved every cent possible. ඔයාට පුළුවන් ද මට තේ ටිකක් වක් කරන්න? මේකත් පොඩි ඉල්ලීමක්. කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? Could you please pour me some tea? Could you please pour me some tea? pour කියලා කියන්නේ වක් කරනවට please could you please ඔයාට පුළුවන් දනේ කරුණා කරලා pour me some tea. some tea කියලා කියන්නේ තේ ටිකක් කියන එක. මේ ප්‍රශ්නෙට නිශ්චිත විසඳුමක් නැහැ. නිශ්චිත විසඳුම් නැති ඕන තරම් ප්‍රශ්න අපේ ලෝකේ අපේ ජීවිතේ තියෙනවා. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? there's no obvious කියලා කියන්නේ නිශ්චිත හරි විසඳුමක් නැහැ කියන එක. there's no obvious solution to the problem. solution කියලා කියන්නේ විසඳුම. ප්‍රශ්නයට විසඳුමක් නැහැ. there's no obvious solution to the problem. ඔබට මෙහි ෆොටෝ ගන්න ඉඩ දෙන්න බෑ. මම thumbnail එකේ දාලා තියෙන වාක්‍යයත් මේකම තමයි. ඔයාට මෙහි ෆොටෝ ගන්න ඉඩ දෙන්න බෑ. You are not allowed to take photographs here. You are not allowed to කිව්වොත් එහෙම ඔබට යමක් කරන්න ඉඩ දෙන්නේ නැහැ කියන එක තමයි කියවෙන්නේ. You are not allowed to take photographs here. අල්ලගන්න ඔහුව. ඔහුට පැනලා යන්න දෙන්න එපා. අල්ලගන්න ඔහුව කියලා ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? grab him.
grab කියලා කියන්නේ තදින් එකපාරටම අල්ල ගන්නවා කියන එක. grab him. Don't let him get away. Get away කියලා කියන්නේ එළියට පැනලා දුවනවා කියන එක. grab him. Don't get him away. ඔහුට එළියට යන්න ඉඩ දෙන්න එපා. ධනවත් අය සහ දුප්පත් අය අතර ලොකු පරතරයක් තියෙනවා. මේකත් සමාජයේ ගොඩක් කතා වෙන මාතෘකාවක්. කොහොමද මේක අපි ඉංග්‍රීසි වලට හරවගන්නේ? There is a big gap between the rich and the poor. Big gap එකක් කියලා කියන්නේ ලොකු පරතරයක් කියන එක. අතර කියන තමයි අපි between පාවිච්චි කරලා තියෙන්නේ. කවුරු අතරද? ධනවත් මිනිස්සු කියන්නේ rich people and the poor. දුප්පත් අය අතර විශාල පරතරයක් තියෙනවා. There is a big gap between the rich and the poor. අපි අපේ වත්තේ එළවලු වවනවා. මේක නම් ඉතාමත්ම හොඳ පුරුද්දක් මේ කාලෙට. අපි අපේ වත්තේ එළවලු අපි විසින් වවනවා කියලා කියන්නේ කොහොමද? We grow vegetable in our garden. අපි වවනවා එළවලු අපේ වත්තේ. We grow vegetables in our garden. ඔයා ඉස්කෝලේ යන්නේ පයින්ද? ඔයාට මෙතන ඉස්කෝලේ යනකොට ඕනම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ජොබ් එක කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයා ඉස්කෝලේ යන්නේ පයින්ද? Do you go to school on foot? On foot කියලා කියන්නේ පයින් කියන එක. Do you go to school on foot? ඔයා ඉස්කෝලේ යන්නේ පයින්ද? අපිට දේවල් දෙකකට එකපාර අවධානය යොමු කරන්න බැහැ. ඇයි එහෙම වෙන්නේ? කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? අපිට දේවල් දෙකකට එකපාර අවධානය යොමු කරන්න බෑ. එක වෙලාවකට අවධානය යොමු කරන්න පුළුවන් එක දෙයකට විතරයි. We can focus. අපිට අවධානය යොමු කරන්න බැහැ. On two things දේවල් දෙකකට at the same time. At the same time කියලා කියන්නේ එකම වෙලාවේ අපිට දේවල් දෙකකට අවධානය යොමු කරගන්න බැහැ. මම තදින්ම විශ්වාස කරනවා ඔබටත් කාලයක් එනවා කියලා. ඔයාට හරියන කාලයක් එනවා කියන එක තමයි මේකෙන් කියන්නේ. ඔයාගේ කාලය එනවා, ඔයාටත් හරියන කාලයක් එනවා කියලා මම තදින්ම විශ්වාස කරනවා. මේම වාක්‍යය ඕන තරම් සිංහලෙන් කියලා ඇතිනේ. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I firmly believe that your time will come. I firmly believe that. මම තදින්ම විශ්වාස කරනවා your time will come. ඔයාගේ කාලය පැමිණේවි කියලා. මොකද්ද ඔයාගේ අවසාන තීරණය? අවසාන තීරණයට ඉංග්‍රීසි වලින් කියන්නේ final decision. What is your final decision? මොකක්ද ඔයාගේ අවසාන තීරණය? What is your final decision? මට හොයාගන්න බැහැ ඇයි ඔහු ඇත්ත කිව්වේ නැත්තේ කියලා. මේක ටිකක් වෙනස් වාක්‍යයක්. I can මට බැහැ මොකක්ද? figure out කියලා කියන්නේ අපි යමක් හොයලා දැනගන්නවා කියන එක. I can't figure out why he didn't tell the truth. Didn't tell the truth කියලා කියන්නේ ඇත්ත කිව්වේ නැත්තේ කියන එක. මට හිතාගන්න බෑ, හොයාගන්න බෑ ඇයි ඔහු බොරු කිව්වේ. I can figure out why he didn't tell the truth. ඔයාට ඒක ගැන කොහොමද දැනෙන්නේ? How do you feel about it? feel කියලා කියන්නේ යමක් සම්බන්ධයෙන් අපිට තියෙන දැනීම. How do you feel about it? ඔයාට කොහොමද ඒක දැනෙන්නේ? මට හොඳ ජොබ් එකක් හොයාගන්න පුළුවන් කියලා හොඳටම විශ්වාසයි. I am pretty sure මට හොඳටම විශ්වාසයි. I can find a good job. I can find a good job කියලා කියන්නේ මට පුළුවන් රැකියාවක් හොයාගන්න. I am pretty sure I can find a good job. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අයිඩියා එක පහලින් කොමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් ක්ලික් කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි, තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.